වශයෙන් අපි සතුට වෙනවා මියන්මාර් වල හිටපු ශිෂ්‍යයන් 54 දෙනාගෙන් 20ක් වගේ ප්‍රමාණයක් අපිට නිදහස් කරා ගන්න පුළුවන් වුණා. ඊයේ වෙනකොට ඒ ශිෂ්‍යයන් 20ක් මියන්මාර් රාජ්‍යයේ ඉඳන් ඒ තායිලන්තයට ඒ ක්‍රොස් කරලා තිබෙනවා. අපේ තානාධිපතිතුමිය ඒ වෙලේම ඒ ප්‍රාන්තයට ගිහිල්ලා ඒ ශිෂ්‍යයන්ව මුණ ගැසුණා. ඒ කට්ටියගේ තිබෙන ඒ ගැටලු, ඒ වගේ මේ කට්ටියගේ තිබෙන ඒ අවශ්‍යතා මොනවාද කියලා අහලා ඒ අවශ්‍ය දේවල් සැපෙව්වා. මම වීඩියෝ කෝල් එකකින් ශිෂ්‍යයන් එක්ක කතා කරා. සියලු දෙනාම හොඳින් ඉන්න බේරා ගන්න. හැබැයි ඒ වගේම මේ ප්‍රශ්නය අපි දකිනන්දමටම අපි නිරාකරණය වන්නේ නැහැ. තවදුරටත් ඒ ශිෂ්‍යයන් මෙවැනි ස්ථානවල ඒ රැකියාවලට ගියොත්, දැන් මෑතකදීත් අපිට ඒ ප්‍රවෘත්ති වාර්තාවක් ආවා, ශිෂ්‍යයන් 5 දෙනෙක් ඒ ඩුබායි වල ඉඳන් මියන්මාර් වලට ගිහිල්ලා තිබෙනවා කියලා. ඉතින් අපි කොච්චර මහන්සි වෙලත් මේ කට්ටියව බේරා ගන්න උත්සාහ කරත් තවදුරටත් මෙහෙම ශිෂ්‍යයන් ඒ මියන්මාර් හරි නැත්නම් ඒ එවැනි පැති වලට ගිහිල්ලා ඒ ඔය බොරු ඒජන්ට් කට්ටියට රැවටිලා මෙවට යනවා නම් අපිට මේ ප්‍රශ්නේ කවදාවත් ඉවර කරා ගන්න බෑ. ඒක නිකන් අර බකට් එකකට වතුර දාලා එකෙන් ලොකු හිලක් තියනවා වගේ දෙයක් තමයි.